මේ වීඩියෝ එකකින් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා විදේශීය ජනමාධ්‍යවේදිනියක් සමග අගමැති හරිනි අමරසූරිය පැවැත් වූ සම්මුඛ සාකච්ඡාවකින් අපිට ඉංග්‍රීසි අධ්‍යයනයට වැදගත් වන කොටස් කීපයක් තියෙනවා. ඒ වගේම අපි අමාරු වචනත් මොනවද කියලා අපි සාකච්ඡා කරනවා. ඉතින් වීඩියෝ එකේ අවසාන වෙනකම්ම රැඳෙන්න ඔයාලගේ ඉංග්‍රීසි දැනුමට වටින ඉංග්‍රීසි පාඩමක් අද අපි කියලා දෙනවා මේ සම්මුඛ සාකච්ඡාව හරහා. හරි අපි ගිහලා බලමු මොකක්ද මේ සම්මුඛ සාකච්ඡාව කියලා. NDTV World has been covering the Sri Lankan elections on ground from Colombo, getting you all the big voices, covering all the issues that matter. ඔයාලට මෙන්න මුලින්ම මේකේ මාධ්‍යවේදිනිය සඳහන් කරනවා NTV World has been covering the Sri Lanka election on the ground from Colombo, getting you all the big voices, covering all the issue that matter. මේකේ මුල් ටිකේ තේරුම වලට පේනවා ඇති මම පැහැදිලිව සඳහන් කළා තියෙනවා NTV World ශ්‍රී ලංකා මැතිවරණ කොළඹ සිට ආවරණය කරමින් සිටින අතර වැදගත් වන සියලුම ප්‍රශ්න ආවරණය කරමින් ඔබට වඩා විශාල හඬක් ලබා දෙනවා කියන ඒක තමයි මේ ඉංග්‍රීසි වාක්‍යයෙන් අදහස් කරන්නේ. මේකදී අපිට ඉගෙන ගන්න ඕනේ වැදගත් කොටසක් තියෙනවා මම ඒක ඔයාලට පෙන්නන්නම්. මේකේ එතුමිය සඳහන් කරනවා all the issues that matter. දැන් මෙතන all the issues කියන්නේ අර සියලුම ප්‍රශ්න කියන එක. මේ සියලුම ප්‍රශ්න that matter කියන්නේ that කියන එකකින් අදහස් කරන්නේ මෙන්න මේ සියලුම ප්‍රශ්න කියන එක. මෙන්න මේ සියලුම ප්‍රශ්න කියන එක මේ that කියන එකකින් අදහස් කරනවා. එතකොට මෙතන matter කියන එකකින් අදහස් කරන්නේ මේක ක්‍රියාපදයක් විදිහට තමයි මෙතන යෙදලා තියෙන්නේ. matter කියන්නේ වැදගත් වෙනවා. එතකොට මේකෙන් අදහස් කරන්නේ සියලුම ප්‍රශ්න මොන සියලුම ප්‍රශ්නද? වැදගත් වෙන සියලුම ප්‍රශ්න. එතකොට මේක මෙතන රිලටිව් ක්ලෝස් එකක් කියදලා තියෙනවා. ඉතින් ඒ වගේ කොටස් අධ්‍යයනය කරන එක වැදගත්. ඉතින් ඔයාලට පේනවා ඇති all the issues that matter කියන ඒ වාක්‍ය ඛණ්ඩ කොටස අරගත්තොත් අපිට එතනින් අදහස් කරන්නේ වැදගත් වෙන සියලුම ප්‍රශ්න කියන එක. හරි අපි දැන් යමු ඊළඟ තව කොටසකට මේ වීඩියෝ එකේ. And to talk about AKD, the phenomena that he has emerged in these elections. මෙතනදී අය සඳහන් කරනවා to talk about AKD and the phenomenon that has emerged in these elections කියලා. ඒ වාක්‍ය කොටසෙන් අදහස් කරන්නේ AKD සහ මෙම මැතිවරණවලදී මතු සංසිද්ධිය ගැන කතා කිරීමට කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. මේක අපිට හොඳ වැදගත් වන වචන දෙකක් තියෙනවා. phenomenon කියන්නේ සංසිද්ධිය කියන එක. මේක හොඳ වචනයක්. මේක නොදන්න අය ඉන්න පුළුවන්. ඊට පස්සේ තව ක්‍රියාපදයක් තියෙනවා emerge කියලා. මේකත් දැනගත යුතු ක්‍රියාපදයක්. emerge කියන්නේ මතුවෙනවා කියන එක. emerge කියන්නේ මතුවෙනවා කියන එක. එතකොට phenomenon කියන්නේ සංසිද්ධිය කියන එක. හරි. අපි යමු වීඩියෝ එකේම තව ඊළඟ කොටසකට. Thank you for having me. And this is an election where while we've been doing only Colombo centric, getting a feed of what's happening on ground, but the one name that keeps resonating again and again is AKD. මෙතනදී අය සඳහන් කරනවා මෙන්න මෙහෙම දෙයක්. This is an election where while we have been doing Colombo centric reporting and getting feed of what's happening on the ground, the name that keeps resonating again and again is AKD කියලා. මේකෙන් අදහස් කරනවා අපි කොළඹ කේන්ද්‍රය කරගනිමින් වාර්තාකරණයේ යෙදී සිටින අතර පොළවේ සිදුවන දේ පිළිබඳ තොරතුරු ලබා ගන්න අතරේ නැවත නැවතත් දෝංකාර දෙන එකම නාමයක් නම AKD වන මෙම ඇතිවරණයක් කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. මේකදී ඇත්තටම අපි ඉංග්‍රීසි ලියනකොට ලියන්නේ මේ විදිහට නෙමෙයි කතා කරනකොට සමහර ලාවට අර අදහස වෙනස් කරන නිසා මේක අර written English වලට එච්චර අපිට වැදගත් වෙන්නේ නැහැ. මොකද මෙතන නියම වාක්‍යයක් නෙමෙයි මෙතන තියෙන්නේ මුලින්ම ගත්තොත් එහෙම this is an election where කියලා දාලා එයාට ආයි වෙන අදහසක් මතක් වෙනවා. ඒක තමයි යා මෙතනදී while we have been doing Colombo centric reporting and getting a feed of what's happening on the ground කියන එක කියන්නේ. නමුත් මේකෙදී අපිට වැදගත් වෙන කොටසක් තියෙනවා. ඒ තමයි the one name that keeps resonating again and again is AKD කියන එක අපිට වැදගත් වෙනවා. අපි බලමු මොකක්ද ඒකෙන් අදහස් කරන්නේ කියලා. ඒ වාක්‍ය කොටසින් අදහස් කරනවා නැවත නැවත දෝංකාර දෙන එකම නම AKD කියන එක. ඒ කියන්නේ AKD කියන්නේ අනුර කුමාර දිසානායක කියලා. එතකොට the one name එක නමක්. අන්න ඒක නම කියන එක අපි දැන් තවදුරටත් විස්තර කරනවා. මෙන්න මේ that කියන එක දාලා that keep resonating. කියන්නේ keeps resonating කියන්නේ දිගින් දිගටම දෝංකාර දෙනවා කියන එක. දිගින් දිගටම
දෝංකාර දෙනවා. again and again කියන්නේත් ඒකයි. ඇත්තටම keeps කියන වචනේ දැම්මමත් ඒකේ අදහස් කරන්නේ ඒකයි. අන්න ඒකයි spoken English වලදී අපිට flexibility එක තියෙන ඕන විදිහකට වෙනස් කරන්න. මේකේ අර එකම අදහස දැන් දෙකකින්ම අරගෙන තියෙනවා. එතකොට මෙතුමි මේකේ සඳහන් කරනවා නැවත නැවතත් දෝංකාර දෙන එකම නම AKD කියන. එතකොට මෙන්න මේ එක නමක් පිළිබඳ the one name අන්න ආයේ මෙතන relative clause එකක් ඇවිල්ලා තිනවා. that keeps resonating again and again කියලා. අන්න ඒක තමයි මේකේ relative clause එක එහෙම නැත්නම් adjective clause එක වෙන්නේ. මේ වගේ කොටස් අධ්‍යයනය කරන එක ඉතාම වැදගත් ඔයාලගේ ඉංග්‍රීසි දැනුමට. එතකොට මෙතන අර keeps resonating කියන්නේ දිගින් දිගටම දෝංකාර දෙනවා කියන අර්ථය තමයි මේ keeps resonating කියන එකේ තියෙන්නේ. හරි. අපි යමු වීඩියෝ එකේ ඊළඟ කොටසට. My first question to you, ma'am, is how do you respond to the support that has come for your party leader in these elections? මෙතනදී අය සඳහන් කරනවා my question to you, ma'am කියන අර madam කියන එක ma'am is how do you respond to the support that has come for your party leader in this election කියලා. මේකදී ඔයාලට පේනවා ඇති අදහස් කරන්නේ මැතිනියනි මාව ඔබෙන් අසන පළමු ප්‍රශ්නේ මේකයි. මේ මැතිවරණ වලදී ඔබේ පක්ෂ නායකයාට ලැබී ඇති සහයෝගයට ඔබ ප්‍රතිචාර දක්වන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් අහනවා. අපිට මෙතනදී වැදගත් වෙන කොටසක් තියෙනවා කියලා දෙන්න. තමයි respond කියන වචනේ. මේක ඇත්තටම ඔයාලා දන්නවා. respond කියන්නේ ප්‍රතිචාර දක්වනවා කියන එක. හරි. අපි යමු හරිනි අමරසූරියගේ ප්‍රතිචාරය මොන වගේද කියලා බලන්න මේ එතුමිය අහන ප්‍රශ්නෙට. I think it's a result of I think this moment has to be really understood correctly in Sri Lanka. This is no ordinary election. හරිනි අමරසූරිය මහත්මිය මෙන්න මෙහෙම පිළිතුරක් ලබා දෙනවා. I think this moment has to be really understood correctly in Sri Lanka. This is no ordinary election. මේ වාක්‍ය අදහස් කරන්නේ මම හිතන්නේ මේ මොහොත ඇත්තටම ශ්‍රී ලංකාව තුළ නිවැරදිව තේරුම් ගත යුතුයි. මේක සාමාන්‍ය මැතිවරණයක් නෙමෙයි. අර this is no ordinary election කියන්නේ මේක සාමාන්‍ය මැතිවරණයක් නෙමෙයි කියලා. මේකෙදි හොඳ passive voice වාක්‍යයක් යෙදලා තියෙනවා. ඒ passive voice වාක්‍යය තමයි this moment has to be really understood. වලට වෙනවා ඇති passive voice වාක්‍යයක් මේක. passive voice පාඩම බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දැන් උඩින් දිස් වෙන passive voice පාඩමට ගිහිල්ලා ඒ පිළිබඳව දීර්ඝ වශයෙන් ඔයාලට බලන්න පුළුවන්. ඒක ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් බලලා තියෙන හොඳ වීඩියෝ එකක් passive voice පිළිබඳව. එතකොට මෙතනදී මේ this moment කියන්නේ මේ මොහොත තේරුම් ගත යුතුයි. has to be understood. අන්න be ක්‍රියාපදයක් යෙදවිලා තියෙනවා මෙතන. ඒ වගේම ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය අරගෙන තියෙනවා third form එක. එතකොට මේක passive voice වාක්‍යයක්. correctly කියන්නේ නිවැරදිව. in Sri Lanka කියන්නේ ශ්‍රී ලංකාව තුල කියන. එතකොට this moment has to be really understood correctly in Sri Lanka කියන්නේ මේ මොහොත ඇත්තටම ශ්‍රී ලංකාව තුල නිවැරදිව තේරුම් ගත යුතුයි කියන එක. හරි. අපි මේ මෙතුමියගෙම තව ඉතිරි කොටසට අපිට ගිහලා බලමු මොකද්ද එතුමිය සඳහන් කරන්නේ කියලා. Whereas this is the first election we are facing since the economic crisis and also since the uprising, the citizens uprising popularly known as the Aragalaya. මෙතනදී එතුමිය සඳහන් කරනවා මෙන්න මෙහෙම දෙයක්. This is the first election we are facing since the economic crisis and also since the uprising. The citizens uprising. Popular known as the Aragalaya. මෙතන සඳහන් කරන මෙන්න මෙහෙම අදහසක්. ආර්ථික අර්බුදයෙන් පසුවත් අරගලය නමින් ප්‍රචලිත පුරවැසි නැගිටීමෙන් පසුවත් අපි මුහුණ දෙන පළමු මැතිවරණය මෙයයි කියලා. අපි බලමු මේකෙදි වැදගත් කොටස් දෙකක් තියෙනවා ඔයාලට කියලා දෙන්න. since the economic crisis. ඒ කියන්නේ ආර්ථික අර්බුදයේ සිට ආර්ථික අර්බුදයේ පසුව කියන එක. since the uprising කියන එක මෙතන අදහස් කරන්නේ අර පුරවැසි නැගිටීමේ සිට. කියන පුරවැසි නැගිටීමෙන් පසුව කියන එක. හරි. අපි යමු තවත් කොටසකට. And that turned up sort of traditional political space into something else, where people are demanding much more than just a change of a political party. මෙතනදී අය සඳහන් කරන්නේ that turned the traditional political space into something else where people are demanding much more than just a change of a political party. එකකින් අදහස් කරනවා සාම්ප්‍රදායික දේශපාලන අවකාශයේ වෙනත් දෙයක් බවට පත් කළ අතර එහිදී ජනතාව දේශපාලන පක්ෂයක වෙනසක් පමණක් නොව බොහෝ දේ ඉල්ලා සිටිනවා කියලා.
මේක හොඳ වාක්‍යයක් තියෙනවා people are demanding කියන වාක්‍යය අපි පොඩ්ඩක් වෙනම අරගෙන සාකච්ඡා කරමු. People are demanding much more than just a change of a political party. ඉතින් demanding කියන එකෙන් අදහස් කරනවා ඉල්ලනවා කියන එක. මිනිස්සු ඉල්ලා සිටිනවා කියන එක. එතකොට මේ සම්පූර්ණ වාක්‍යයෙන් අදහස් කරන්නේ ජනතාව දේශපාලන පක්ෂයක වෙනසක් පමණක් නෙවෙයි. ඊටත් වඩා බොහෝ දේවල් ඉල්ලා සිටිනවා කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. අපි යමු ඇගේ ඊළඟ කොටසට. A deeper transformation, and AKD in many ways represents that transformation. The desire of the people of this country for something more than just what happens during an election in other times. මෙතනදී අය සඳහන් කරනවා මෙන්න මෙහෙම දෙයක්. They are demanding a deep transformation. ඒ කියන්නේ එයාලා ගැඹුරු පරිවර්තනයක් ඉල්ලා සිටිනවා. And AKD in many ways represents that transformation. AKD බොහෝ ආකාරවලින් කියන්නේ අනුරු කුමාර දිසානායක ජනාධිපතිතුමා ගොඩක් ආකාරවලින් එම පරිවර්තනය නියෝජනය කරනවා. The desire of the people of this country for something more than just what happens during an election in normal times. කියන්නේ සාමාන්‍ය කාලවලදී මැතිවරණයකදී සිදුවන දෙයට වඩා වැඩි යමක් සඳහා තමයි මේ රටේ ජනතාවගේ ආසාව තියෙන්නේ කියන එක තමයි ඒ වාක්‍යයෙන් අදහස් කරන්නේ. මේකනදී තව හොඳ කොටස් කීපයක් තියෙනවා අපි බලමු මේක වෙනම සාකච්ඡා කරලා. එතනදී එක වාක්‍යයක් තියෙනවා they are demanding a deeper transformation. මේ deeper transformation කියන්නේ ගැඹුරු පරිවර්තනයක් කියන එක. ඒක හොඳ දෙයක් ඔයාලට අධ්‍යයනය කරන්න. deeper transformation. අපි යමු ඇගේ ඊළඟ කොටසට. And that is why he's emerged as the front runner at this election, because he මෙතනදී අය සඳහන් කරන්නේ that is why he has emerged as the front runner in this election. කියන්නේ ඒ නිසා තමයි ඔහු මෙවර මැතිවරණයේ ඉදිරිපෙළ අපේක්ෂකයා බවට පත්ව තියෙන්නේ කියලා. front runner කියන්නේ ඉදිරිපෙළ අපේක්ෂකයා කියන්නේ. මේකෙදි මේ හොඳ වචනයක් තියෙනවා emerge කියන වචනේ. emerge කියලා හොඳ වචනයක් තියෙනවා. මෙතනදී මේ emerge කියන වචනෙන් සඳහන් කරන්නේ මතු වෙනවා කියන එක. the front runner කියන්නේ මම ඉස්සෙල්ලත් සඳහන් කරා ඉදිරිපෙළ අපේක්ෂකයා කියන එක තමයි එකකින් අදහස් කරන්නේ. අපි යමු ඊළඟ කොටසට. Presents many of the feelings, many of the demands that emerged out of the Aragalaya, a different political culture, a more just society, a more responsive government. He represents many of the feelings and demands that emerge out of the Aragalaya, a different political culture, a more just society, a more responsive government. කියන්නේ වෙනස් දේශපාලන සංස්කෘතියක්, වඩා සාධාරණ සමාජයක්, වඩා ප්‍රතිචාරාත්මක රජයක් අරගලෙන් මතු බොහෝ හැඟීම් සහ ඉල්ලීම් ඔහු නියෝජනය කරයි. අපි බලමු මේකෙදී කතා කරන්න වැදගත් වෙන කොටස් කීපයක් තියෙනවා. A more just society. ඒ කියන්නේ වඩා සාධාරණ සමාජයක් කියන එක. A more responsive government. වඩා ප්‍රතිචාරාත්මක රජයක්. අපි යමු ඊළඟ අවසාන කොටසට මේකේ. More citizen engagement, more space for citizen engagement. So he represents all of this. More citizen engagement and more space for citizen engagement. He represents all of this. මෙතනදී අදහස් කරන්නේ වැඩි පුරවැසි නියැලීම සහ පුරවැසි නියැලීම සඳහා වැඩි ඉඩක්. ඔහු මේ සියල්ල නියෝජනය කරයි. බලමු ඒකේ වැදගත් වෙන කොටස මොකක්ද කියලා. More space for citizen engagement. ඒ කියන්නේ පුරවැසි නියැලීම සඳහා වැඩි ඉඩක් කියන එක. ස්පේස් කියන්නේ වැඩි ඉඩක්, වැඩි අවකාශයක් කියන එක. හරි. එතකොට අද මේ එතුමියගේ සම්මුඛ සාකච්ඡාවක් පිළිබඳ මේ පොඩි කොටසක් තමයි ගත්තේ. මම හිතනවා මේකෙන් ඔයාලා අලුත් යමක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් කමෙන්ට් කරන්න මේ වගේ වීඩියෝ වලට කැමති නම් අපි දිගටම මේ වගේ ඒවා අප්ලෝඩ් කරන්න කැමතියි. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.